අද මම ඔයාලට රසම රස පීටා බ්‍රෙඩ් එකක් හදාගන්න හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් මේ පීටා බ්‍රෙඩ් එක ගොඩක් ප්‍රසිද්ධයි මැද පෙරදිග රටවල් වල. ඉතින් මේකට අපි ඇරබික් බ්‍රෙඩ් කියලාත් කියනවා. ඉතින් මේක හරිය විදිහට හැදුවොත් හොඳට සොෆ්ට් එකට පිම්බිලා ලස්සනට හදාගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේක හොඳට පිම්බිලා හැදුනොත් මේක කඩලා බලපුවාම පොකට් එකක් වගේ තමයි ඇතුළේ තියෙන්නේ. ඉතින් මේක මැද පෙරදිග රටවල් වල නම් එයාලා ගොඩක් වෙලාවට මේ පීටා බ්‍රෙඩ් එක කන්න ගන්නවා ග්‍රිල් චිකන් ප්ලේට් එකක් එක්ක. ඉතින් අපිට කැමති විදිහට මේක කෑමට ගන්න පුළුවන්. චිකන් හොද්දක් මොනවා හරි කැමති හොදේ එකක් එක්ක. එහෙම නැත්නම් අපිටත් පුළුවන් මේක ග්‍රිල් චිකන් එකක් එක්ක උනත් රස බලන්න. ඉතින් ඔයාලට ග්‍රිල් චිකන් එක හදන විදිහ ගැන බලා ගන්න ඕන නම් මම ඒකේ link එකක් දාන්නම්. ඉතින් එහෙනම් අපි වැඩි වෙලා ගන්නතෝ බලමු කොහොමද මේක ඉක්මනට හදාගන්න කියලා. මම මුලින්ම පෙන්නන්නම් මොනවද මේක හදන්න ඕන කරන දේවල් කියලා. මේ තියෙන පීටා බ්‍රෙඩ් එක හදන්න ඕන කරන දේවල් ටික මුලින්ම අපිට ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 500ක්. ලුණු කුඩු තේ හැඳි එකක්. ඊස්ට් මේස හැඳි එකහමාරක්. මතක තියාගන්න ඊස්ට් එකතු කරගatti හුලං වැඩිච්ච නැති හොඳ ඊස්ට් එකක් පාවිච්චි කරන්න. එතකොට ඔයාලගේ පාන් එක හොඳට හදාගන්න පුළුවන්. ඒත් එක්කම සීනි මේස හැඳි එකහමාරක්. වතුර මිලිලීටර් 200ක් ඕන කරනවා. තෙල් අපිට මේස හැඳි දෙකක් විතර ඕන වෙනවා අනන වෙලාවටත් එක්ක. ඉතින් මේ ටික තමයි අපිට ඕන කරන දේවල්. එහෙනම් අපි ටක් ගාලා පීටා බ්‍රෙඩ් එක හදමු. ඉස්සෙල්ලාම ගත්ත පාන් පිටි ග්‍රෑම් 500 මේ විදිහේ පිරිසිදු භාජනයකට එකතු කරගන්න. දැන් මේ ගත්ත පිටියකට අපි ගත්ත වියලි අමු ද්‍රව්‍ය ටික එකතු කරගෙන කලවම් කරගමු. ඒකට ඉස්සෙල්ලාම මම සීනි මේස හැඳි එකමාරක් එකතු කරගත්තා. ඒත් එක්කම ලුණු කුඩු තේ හැඳි එකක් එකතු කරගන්න. ඒකත් එකතු කරගෙන චුට්ටක් කලවම් කරගන්න. පීටා බ්‍රෙඩ් එකට වැදගත්ම දේ තමයි ඊස්ට්. ඊස්ට් මේස හැඳි එකමාරක් මම එකතු කරගන්නවා. මම මුලින් කිව්වා වගේ මතක ඇතුව ඊස්ට් ගන්නකොට හුලං වැදුන නැති හොඳ අලුත් ඊස්ට් එකක් ගන්න. එතකොට ඔයාලගේ ඩෝ එකත් හොඳට පිපිලා එනවා වගේම පාන් එකත් හොඳ සොෆ්ට් එකට හදා ගන්න පුළුවන් වෙනවා. ඔන්න ඉතින් දැන් අපි වියලි අමු ද්‍රව්‍ය ටික එකතු කරගෙන ඉවරයි. දැන් මම තෙල් මේස හැඳි එකමාරක් එකතු කරගන්නවා. ඔයාලට ඔලිව් ඔයිල් තියනවා නම් මේකෙදි භාවිතා කරන්න පුළුවන්. දැන් මම අපි අර ගත්ත වතුර මිලිලීටර් 200 ටිකෙන් ටික මේකට එකතු කරගෙන අනා ගන්න තමයි හදන්නේ. ඉතින් වතුර මිලිලීටර් 200යි කිව්වට ඕගොල්ලන්ට මේක අනාගෙන යද්දි පදම මදි කියලා හිතෙනවා නම් තව වතුර චුට්ටක් එකතු කරගන්න පුළුවන්. ගොඩක් වැඩි කරගන්න එපා. ඉතින් මේ විදිහට හොඳින් අතින් අනා ගන්න. මට මේ ටික අනලා ඉවර වෙද්දි වතුර මිලිලීටර් 230ක් විතර ගියා. දැන් ඔයාලට පේනවා ඇති හරියටම විනාඩි 6කට විතර පස්සේ මගේ ඩෝ එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඩෝ එක හොඳ සොෆ්ට් ගතියක් එනකල් හොඳින් අතින් අනා ගන්න. දැන් මම කරන්න හදන්නේ මේක ඩබල් සයිස් වෙනකල් ක්ලින් ෆිල්ම් එකකින් වහලා තියන්න හදන්නේ. ඉතින් මේක වහලා පැයක් විතර තිබ්බහම ඔයගොල්ලන්ට පේන්නේ මේක හොඳ ඩබල් සයිස් එකට ඇවිත් තියෙනවා කියලා. ඉතින් ඒක බලා ගන්න පුළුවන් අපිට මේ විදිහේ ක්ලින් ෆිල්ම් එකකින් වහගත්තොත්. ඉතින් එහෙම එකක් නැත්නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය සර්වියට් එකක් හරි ඕනම පිරිසිදු රෙදි කෑල්ලකින් වහගන්න. ඔන්න ඉතින් මේ තියෙන්නේ හරියටම පැයකට පස්සේ අපේ ඩෝ එක හොඳට ඩබල් සයිස් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක පේනවා ඇති. ඉතින් මේක හොඳට පිපිලා තියෙනවා. මොකද අපි පාවිච්චි කරේ අලුත් ඊස්ට් එකක් නේ හින්දා. ඉතින් ඔයාලත් ගන්නකොට හොඳ අලුත් ඊස්ට් එකක් මේකදී පාවිච්චි කරන්න. එහෙනම් ඉතින් දැන් අපි මේකෙන් අපිට අවශ්‍ය බෝල ප්‍රමාණය කඩාගමු. ඒකට මුලින්ම කරන්න ඕන මේ විදිහේ පිරිසිදු ලෑල්ලක් අරගෙන ඒකට පාන් පිටි ටිකක් දාගන්න. ඊට පස්සේ අපේ ඩෝ එක ඒක උඩින් තියලා අපි මේක පැතලි කරගන්න ඕන. අපිට අවශ්‍ය බෝල ප්‍රමාණය කඩා ගන්න. මම ඒකට මේ විදිහට අපේ ඩෝ එක දෙකට කඩා ගන්නවා. ඊට පස්සේ කරන්නේ මේකෙන් පුංචි බෝල හදා ගන්නවා. මේ කොටසෙන් පුංචි බෝල තමයි මම ඉස්සෙල්ලාම හදාගන්නේ. ඉතින් මේ විදිහට මේ අපි හදාගන්න එක දෙපැත්තම දදා හොඳට තුනී කරගන්න. ඊට පස්සේ මම ඒකත් මේ විදිහට දෙකට කපලා ආපහු කොටස් 4ක් කරගන්නවා. ඔක්කොම බෝල මම මේකෙන් 8ක් කඩා ගන්නවා. මේ විදිහට කොටස් වලට කපා ගත්තට පස්සේ එක කොටසක් අරගෙන මේ විදිහට ඇතුල් පැත්තට නමලා
හොඳට බෝලයක් විදිහට අතින් හදාගන්න. ඉතින් ඒ විදිහට මේ බෝල 8ම හදාගන්න ඕන. ඔයාලා බලා ගන්න කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් මම අපි ගත්ත සම්පූර්ණ ඩෝ එක කොටස් දෙකකට කැඩුවානේ. ඒකෙන් පළවෙනි ඩෝ කොටසෙන් මම බෝල 8ක් හදාගත්තා. ඉතින් මේ ඉතුරු ඩෝ එකෙන් මට හිතුණා ලොකු පීටා බ්‍රෙඩ් ටිකක් හදාගන්න ඕන කියලා. ඒ හින්දා මම මේකෙන් බෝල 4ක් හදාගත්තා. ඕගොල්ලන්ට හදනකොට ඕගොල්ලන්ට ඕන නම් පුළුවන් මේ ඩෝ එකෙන්ම බෝල 16ක් හදාගන්න. අර මම පෙන්නුවා වගේ ප්‍රමාණයෙන්. ඉතින් මේ විදිහට මං හදාගත්ත ප්‍රමාණ වලින් මට පුළුවන් වුණා බෝල ඔක්කොම 12ක් හදාගන්න. බෝල ටික ඒ විදිහට කඩාගත්තට පස්සේ මේ විදිහට කිචන් ටවල් එකකින් ආපහු වහලා විනාඩි 15ක් මේක ආපහු පිපෙන්න දෙන්න. ඔන්න දැන් මේ බෝල ටික ආපහු පිපුණට පස්සේ දැන් අපිට පුළුවන් මේ ටික හොඳට තුනී කරලා රොටිය හදාගන්න. මම පෙන්නන්නම් ඒක කොහොමද හදාගන්නේ කියලා. ඒකටත් මේ විදිහට ලෑල්ල උඩට හොඳට පිටි ටිකක් දාගෙන එක බෝලය ගානේ තියලා අපි මේකේ රොටිය හදමු. මේ විදිහට රෝලින් පින් එකක් ආධාරයෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ රොටි එක තුනී කරගන්න. ඉතින් රවුම් හැඩයකටනේ අපි පීටා බ්‍රෙඩ් එක හදාගන්න. ඉතින් ඒ හින්දා හොඳ රවුම් හැඩයක් එන්න මේකෙන් හොඳට තුනී කරගෙන හදාගන්න. ඉතින් ඒ විදිහට බෝල 12ම අපි හදාගන්න ඕන. මම තව එකක් පෙන්නන්න ඕගොල්ලන්ට වීඩියෝ එක දික් වෙන හින්දා මම ඔක්කොම හදන හැටි පෙන්නන්නේ නැහැ. මේ විදිහට දෙකක් හදන හැටි පෙන්නන්න. විදියට හොඳට දෙපැත්ත හරව මේක තුනී කරගන්න. ඉතින් මේ තියෙන මම මේ හදාගත්ත රොටි ටික මම ඔක්කොම පොඩි රොටි 8කුත් ලොකු රොටි 4කුත් ඔක්කොම 12ක් හදාගත්තා. පීටා බ්‍රෙඩ් ටික පුච්ච ගන්න මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට මම තෙල් මුකුත් දාගත්තේ නෑ. මේ විදිහට රොටියක් තියලා ඉතින් ඒකේ මැදින් ඉස්සෙනකොට ඕගොල්ලන්ට මේක අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අනිත් පැත්ත හැරලා දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන එක තැනක් පිම්බිලා වගේ තියෙනවා. අන්න එතෙන්ට ස්පැචුල එක තියලා තද කරනකොට ටිකක් ලාවට තද කරනකොට මේ විදිහට පිම්බිලා එක ලස්සනට හැදෙනවා. ඉතින් මේ විදිහට හදාගන්න පුළුවන්. ස්පැචුල එකක් තියෙනවා නම් මේක ලේසියෙන් ඒ විදිහට වටේ කරක පිම්බෙන තැන් බලලා ස්පැචුල එක තියලා තද කරන්න. එතකොට මේක ලස්සනට පිම්බිලා එනවා. මේ විදිහට පුච්ච ගන්නේ නැතුව ලයිට් බ්‍රවුන් එකක් වෙනකල් මේක හොඳට ඔයාලට පුළුවන් මේක දෙපැත්ත දදා හදාගන්න. ඉතින් මේක සාමාන්‍ය ගින්දරේ තමයි හදාගන්නේ. ගොඩක් වැඩි ගින්දරේ හදන්න යන්නත් එපා. ඔන්න ඉතින් ඒ විදිහට මට පුළුවන් වුණා පීටා බ්‍රෙඩ් 12ම ලස්සනට හදාගන්න. ඉතින් හරිම සොෆ්ට් එකට මේක හදාගන්න පුළුවන්. ඒ විතරක් නෙමේ රසය අතිනුත් ඉතාමත් මිහිලයි. ඉතින් ඕගොල්ලන්ට මේක කන්න පුළුවන්. මම රසට හොදි එකක් හදාගත්තොත් ඉතින් මේකත් එක්ක හොඳට කන්න පුළුවන්. චිකන් එකක් ආලු හොදි ඕනම එකක්. ඉතින් ඒ විතරක් නෙමේ ග්‍රිල් චිකන් එකක් එක්ක උනත් ඕගොල්ලන්ට මේක කැමට ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඒ වීඩියෝ එක බලන්න ඕන නම් මම ඒකත් මේ පහලින් ලින්ක් එක දාන්නම්. ඉතින් එහෙනම් තවත් මේ විදිහේ වීඩියෝ එකක් අරන් මම ඉදිරියට දෙන්නම්. එතකල් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට බොහොම ස්තුතියි.